Welcome to BBCC Brightness Based Confident Content. ඉතින් සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. කොහොමද යාළුවනේ? අපි අදත් ලස්සනම ලස්සන වාක්‍ය ඛණ්ඩයක් අරන් එනවා. Subject plus just plus has to slash have to plus infinitive. ඔයාට යමක් කරන්න විතරයි තියෙන්නේ. ඔයාට මෙතනින් සයින් කරන්න විතරයි තියෙන්නේ. ඔයාට උදව් කරන්න විතරයි තියෙන්නේ. ඔයාට බලන් ඉන්න විතරයි තියෙන්නේ. විතරයි තියෙන්නේ කියන කාරණාව එක්ක හදන වාක්‍ය ඛණ්ඩයක් මේක. අපව සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවෝ අතර බෙදා දෙන්න. අපි ප්‍රැක්ටිස් කරමු මෙන්න මේ වාක්‍යය හදන්නේ කොහොමද කියලා. I just have to sign this paper. මට තියෙන්නේ මේ කඩදාසියට අත්සන් කරන්න විතරයි. I just have to sign this paper. මට තියෙන්නේ මේ කඩදාසියට අත්සන් කරන්න විතරයි. I just. You just have to wait for 10 minutes. ඔයාට තියෙන්නේ විනාඩි 10ක් බලාගෙන ඉන්න විතරයි. You just have to wait for 10 minutes. ඔයාට තියෙන්නේ විනාඩි 10ක් බලාගෙන ඉන්න විතරයි. ඔයාට විනාඩි 10ක් ඉන්න විතරයි තියෙන්නේ. He just has to call the manager. එයාට තියෙන්නේ කළමනාකරුට කතා කරන්න විතරයි. එයාට තියෙන්නේ කළමනාකරුට කතා කරන්න විතරයි. He just have to call the manager. එයාට තියෙන්නේ කළමනාකරුට කතා කරන්න විතරයි. She just has to press this button. ඇයට තියෙන්නේ මේ බොත්තම ඔබන්න විතරයි. She just has to press this button. ඇයට තියෙන්නේ මේ බොත්තම ඔබන්න විතරයි. Everything will be okay. හැම දේම හරියාවි. We just have to follow the rules. අපිට තියෙන්නේ නීති අනුගමනය කරන්න විතරයි. We just have to follow the rules. අපිට තියෙන්නේ නීති අනුගමනය කරන්න විතරයි. They just have to pay the bill. ඔවුන්ට තියෙන්නේ බිල ගෙවන්න විතරයි. ඔවුන්ට තියෙන්නේ බිල ගෙවන්න විතරයි. They just have to pay the bill. ඔවුන්ට තියෙන්නේ බිල ගෙවන්න විතරයි. It just has to dry in the sun. එය අවුවේ වේලෙන්න ඉඩ අරින්න තියෙන්නේ. ඒක අවුවේ වේලෙන්න ඉඩ අරින්නයි තියෙන්නේ. අවුවේ වේලෙන්න විතරයි තියෙන්නේ. You just have to tell the truth. ඔයාට තියෙන්නේ ඇත්ත කියන්න විතරයි. ඔයාට තියෙන්නේ ඇත්ත කියන්න විතරයි. You just have to tell the truth. ඔයාට තියෙන්නේ ඇත්ත කියන්න විතරයි. I just have to finish this email. මට තියෙන්නේ මේ ඊමේල් එක ඉවර කරන්න විතරයි. මට තියෙන්නේ මේ ඊමේල් එක ඉවර කරන්න විතරයි. I just have to finish this email. Kamal just has to bring his ID. කමල්ට තියෙන්නේ ඔහුගේ හැඳුනුම්පත ගේන්න විතරයි. Kamal just has to bring his ID. කමල්ට තියෙන්නේ ඔහුගේ හැඳුනුම්පත ගේන්න විතරයි. We just have to turn left here. අපට තියෙන්නේ මෙතනින් වමට හැරෙන්න විතරයි. We just have to turn left here. අපට තියෙන්නේ මෙතනින් වමට හැරෙන්න විතරයි. We just have to turn left here. You just have to ask for help. ඔයාට තියෙන්නේ උදව් ඉල්ලන්න විතරයි. You just have to ask for help. ඔයාට තියෙන්නේ උදව් ඉල්ලන්න විතරයි. You just have to ask for help. ඔයාට තියෙන්නේ උදව් ඉල්ලන්න විතරයි. She just has to smile and be polite. එයාට තියෙන්නේ හිනා වෙලා කරුණාවන්තව ඉන්න විතරයි. She just has to smile and be polite. එයාට තියෙන්නේ හිනා වෙලා කරුණාවන්තව ඉන්න විතරයි. They just have to clean the room. ඔවුන්ට තියෙන්නේ කාමරය පිරිසිදු කරන්න විතරයි. They just have to clean the room. ඔවුන්ට තියෙන්නේ කාමරය පිරිසිදු කරන්න විතරයි. I just have to restart my computer. මට තියෙන්නේ මගේ පරිගණකය රීස්ටාර්ට් කරන්න විතරයි. I just have to restart my computer. මට තියෙන්නේ මගේ පරිගණකය රීස්ටාර්ට් කරන්න විතරයි. He just has to apologize to her. ඔහුට තියෙන්නේ ඇගෙන් සමාව ඉල්ලන්න විතරයි. He just has to apologize to her. ඔහුට තියෙන්නේ ඇගෙන් සමාව ඉල්ලන්න විතරයි. You just have to show your ticket. ඔයාට තියෙන්නේ ඔයාගේ ටිකට් එක පෙන්නන්න විතරයි. You just have to show your ticket. කොන්දොස්තර ඇවිත් කියනවා you just have to show your ticket. ඔයාට තියෙන්නේ ඔයාගේ ටිකට් එක පෙන්නන්න විතරයි. කන්ඩක්ටර් ඇවිල්ලා කියනවා we just have to cross the bridge. We just have to cross the bridge. අපට තියෙන්නේ පාලම හරහා යන්න විතරයි. We just have to cross the bridge. We just have to cross the bridge. අපට තියෙන්නේ පාලම හරහා යන්න විතරයි. මේ පාලමෙන් යන්න විතරයි. She just has to add some salt. ඇයට තියෙන්නේ ලුණු ස්වල්පයක් එකතු කරන්න විතරයි. She just has to add some salt. ඇයට තියෙන්නේ ලුණු ස්වල්පයක් එකතු කරන්න විතරයි. I just have to pack my bags. මට තියෙන්නේ මගේ බෑග් ටික ලෑස්ති කරගන්න විතරයි. I just have to pack my bags. මට තියෙන්නේ මගේ බෑග් ටික ලෑස්ති කරගන්න විතරයි. You just have to click OK. ඔයාට තියෙන්නේ OK එක මත ක්ලික් කරන්න විතරයි. You just have to click OK. ඔයාට තියෙන්නේ OK එක මත ක්ලික් කරන්න විතරයි. They just have to listen carefully. ඔවුන්ට තියෙන්නේ අවධානයෙන් අහගෙන ඉන්න විතරයි. ඔවුන්ට තියෙන්නේ අවධානයෙන් අහගෙන ඉන්න විතරයි. They just have to listen carefully. ඔවුන්ට තියෙන්නේ අවධානයෙන් අහගෙන ඉන්න විතරයි. He just has to pass the exam. ඔහුට තියෙන්නේ විභාගය සමත් වෙන්න විතරයි. She just has to pass the exam. ඔහුට තියෙන්නේ විභාගය සමත් වෙන්න විතරයි. We just have to wait for the bus. අපට තියෙන්නේ බස් එක එනකම් ඉන්න විතරයි. අපට තියෙන්නේ බස් එක එනකම් ඉන්න විතරයි. We just have to wait for the bus. අපට තියෙන්නේ බස් එක එනකම් ඉන්න විතරයි. She just has to wear a mask. ඇයට තියෙන්නේ මුහුණු ආවරණයක් පළඳින්න විතරයි. මාස්ක් එකක් දාගන්න විතරයි ඇයට තියෙන්නේ. She just has to wear a mask. Just simple thing. I just have to wash my hands. මට තියෙන්නේ මගේ දෑත් සෝදගන්න විතරයි. I just have to wash my hands. මට තියෙන්නේ මගේ දෑත් සෝදගන්න විතරයි. They just have to agree on a date. ඔවුන්ට තියෙන්නේ දිනයකට එකඟ වෙන්න විතරයි. මේ just have to විතරයි. Just has to විතරයි. Just නිකම්ම විතරයි. හරියට. He just has to buy the ingredients. Ingredients අවශ්‍ය ද්‍රව්‍ය. ඔහුට තියෙන්නේ අවශ්‍ය ද්‍රව්‍ය මිලදී ගන්න විතරයි. He just has to buy the ingredients. ඔහුට තියෙන්නේ අවශ්‍ය ද්‍රව්‍ය මිලදී ගන්න විතරයි. You just have to enter the password. ඔයාට තියෙන්නේ මුරපදය ඇතුළත් කරන්න විතරයි. You just have to enter the password. ඔයාට තියෙන්නේ මුරපදය ඇතුළත් කරන්න විතරයි. We just have to keep quiet. අපට තියෙන්නේ නිශ්ශබ්දව ඉන්න විතරයි. We just have to keep quiet. අපට තියෙන්නේ නිශ්ශබ්දව ඉන්න විතරයි. We just have to keep quiet. She just has to read the instruction. She just has to read the instruction. ඇයට තියෙන්නේ උපදෙස් කියවන්න විතරයි. She just has to read the instruction. You just have to send a message. ඔයාට තියෙන්නේ පණිවිඩයක් යවන්න විතරයි. You just have to send a message. ඔයාට තියෙන්නේ පණිවිඩයක් යවන්න විතරයි. You just have to send a message. ඔයාට තියෙන්නේ පණිවිඩයක් යවන්න විතරයි. They just have to fix the door. They just have to fix the door. ඔවුන්ට තියෙන්නේ දොර හදන්න විතරයි. They just have to fix the door. ඔවුන්ට තියෙන්නේ දොර හදන්න විතරයි. They just have to fix the door. He just has to explain the plan. ඔහුට තියෙන්නේ සැලසුම පැහැදිලි කරන්න විතරයි. He just has to explain the plan. ඔහුට තියෙන්නේ සැලසුම පැහැදිලි කරන්න විතරයි. He just has to plan. We just have to walk a mile. අපිට තියෙන්නේ සැතපුමක් පයින් යන්න විතරයි. We just have to walk a mile. අපිට තියෙන්නේ සැතපුමක් පයින් යන්න විතරයි. You just have to be patient. ඔයාට තියෙන්නේ ඉවසීමෙන් ඉන්න විතරයි. You just have to be patient. ඔයාට ඉවසීමෙන් ඉන්න විතරයි තියෙන්නේ. She just has to fill out the form. ඇයට තියෙන්නේ ෆෝරම් එක පුරවන්න විතරයි. She just has to fill out the form. ඇයට තියෙන්නේ ෆෝරම් එක පුරවන්න විතරයි. They just have to arrive on time. ඔවුන්ට තියෙන්නේ වෙලාවට එන්න විතරයි. They just have to arrive on time. ඔවුන්ට තියෙන්නේ වෙලාවට එන්න විතරයි. He just has to drink some water. ඔහුට තියෙන්නේ වතුර ටිකක් බොන්න විතරයි. He just has to drink some water. ඔහුට තියෙන්නේ වතුර ටිකක් බොන්න විතරයි. He just has to drink some water. ඔහුට තියෙන්නේ වතුර ටිකක් බොන්න විතරයි. We just have to watch the video. අපිට තියෙන්නේ වීඩියෝ බලන්න විතරයි. We just have to watch the video. අපිට තියෙන්නේ වීඩියෝ බලන්න විතරයි. You just have to open the window. ඔයාට තියෙන්නේ ජනේලය අරින්න විතරයි. You just have to open the window. ඔයාට තියෙන්නේ ජනේලය අරින්න විතරයි. You just have to open the window. She just has to cook the rice. ඇයට තියෙන්නේ බත් උයන්න විතරයි. She just has to cook the rice. ඇයට තියෙන්නේ බත් උයන්න විතරයි. She just has to cook the rice. I just have to sleep for a while. මට තියෙන්නේ ටික වෙලාවක් නිදා ගන්න විතරයි. I just have to sleep for a while. මට තියෙන්නේ ටික වෙලාවක් නිදා ගන්න විතරයි. I just have to sleep for a while. මට තියෙන්නේ ටික වෙලාවක් නිදා ගන්න විතරයි. She just has to be his Mary. එයාට තියෙන්නේ ඔහුගේ සුරංගනාවි වෙන්න විතරයි. She just has to be his Mary. එයාට තියෙන්නේ ඔහුගේ සුරංගනාවි වෙන්න විතරයි. I just have to create a new lesson. මට තියෙන්නේ අලුත් පාඩමක් නිර්මාණය කරන්න විතරයි. I just have to create a new lesson. මට තියෙන්නේ අලුත් පාඩමක් නිර්මාණය කරන්න විතරයි. He just has to forget his bitter past. ඔහුට තියෙන්නේ ඔහුගේ කටුක අතීතය අමතක කරන්න විතරයි. ඔහුට තියෙන්නේ ඔහුගේ කටුක අතීතය අමතක කරන්න විතරයි. He just has to forget his bitter past. ඔහුට තියෙන්නේ ඔහුගේ කටුක අතීතය අමතක කරන්න විතරයි. Mother just has to call her baby today. අම්මට තියෙන්නේ එයාගේ බබාට කතා කරන්න විතරයි අද. Mother just has to call her baby today. අම්මට තියෙන්නේ අද එයාගේ බබාට කතා කරන්න විතරයි. Father just has to come on time. තාත්තට වෙලාවට එන්න විතරයි තියෙන්නේ. Father just has to come on time. තාත්තට තියෙන්නේ වෙලාවට එන්න විතරයි. තාත්තට තියෙන්නේ වෙලාවට එන්න විතරයි. I just have to say goodbye to this country. මට තියෙන්නේ මේ රටට සමු දෙන්න විතරයි. I just have to say goodbye to this country at last. අවසානයේ මට තියෙන්නේ මේ රටට සමු දෙන්න විතරයි. ඉතින් යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරන්න අපව, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. වාක්‍ය කමෙන්ට් කරන්න. අපිත් එක්ක රැඳෙන්න. Thank you for watching.